දැන් මේකත් අයිති වෙන්නේ මේ complex sentences වගේ කොටසකට. ඉතින් conditional ඉගෙන ගන්න කලින් ඔයාලට තියෙන්න ඕන දැනුමක් තියෙනවා. ඒ කියන්නේ මේ conditional sentences ඇයි අපිට වැදගත් වෙන්නේ? සහ මේක ඉගෙන ගන්න කලින් ඔයා මොන වගේ දේවල් ටිකක්ද දැනගන්න ඕන? පළවෙනි එක තමයි tenses ගැන නිවැරදි දැනුමක් තියෙන්න ඕන. tenses දන්නේ නැත්නම් ඇත්තටම conditional sentences use කරන්න බෑ. අනිත් එක වාක්‍යයක කොටස් ගැන නිවැරදි දැනුමක් තියෙන්න ඕන. වාක්‍යයක කොටස් කියලා කියන්නේ subject, verb, object, ඒ වගේම clause එකක් කියන්නේ මොකද්ද? phrase එකක් කියන්නේ මොකක්ද කියන කරුණු. විරාම ලක්ෂණ පිළිබඳව නිවැරදි දැනුමක් තියෙන්න ඕන. ඒ කියන්නේ කමා එකක් දාන්නේ කොහොමද? ඒ කියන දේ ගැන දැනුමක් තියෙන්න ඕන. And the other thing is conjunction. conjunction පිළිබඳව දැනුමක් තියෙන්නත් ඕන. වාක්‍ය සම්බන්ධ කරන්නේ කොහොමද කියලා. ඉතින් මේක මේජර් ලෙසන් එකක් විදිහට අපිට ගන්න පුළුවන් conditional sentences කියන එක. ඇත්තටම conditional sentence එකක් කියලා කියන්නේ what is a conditional sentence? කොන්දේසියක් මත සිදුවෙන නියමයක්. ඒ කියන්නේ යම්කිසි කොන්දේසියක් මත සිදුවෙන නියමයක්. එහෙම නැත්නම් ඒකට එන result එකක් කියලා අපිට ගන්න පුළුවන් මේ conditional sentences. යම්කිසි කොන්දේසියක් මත සිදුවෙන result එකක්. අපි කියනවා conditional sentence එකක් කියලා. දැන් උදාහරණයක් ගත්තොත් ඔයා ආවොත් මම එන්නම්. ඔයා ආවොත් මම එන්නම්. ඔයා ආවොත් තමයි මම එන්නේ. එතකොට ඒක condition එකක් විදිහට අපි දාලා තියෙනවා. දැකලා ඇති TV වල එහෙම TV එකේ සමහර ලාවට magazines වල advertising වල දැකලා ඇති මේ conditions applied කියලා තියෙනවා. conditions. එතකොට මේ කොන්දේසි කියන අදහස. එතකොට ඔයා ආවොත් කියලා කියන්නේ කොන්දේසිය. ඒකට එන result එක නියමය තමයි මම එන්නම්. ඔයා ආවොත් තමයි මම එන්නම් කියන result එක සිද්ධ වෙන්නේ. ඕක තමයි ඇත්තටම මේ conditional sentences වල තියෙන core idea එක. එහෙම නැත්නම් මූලික අදහස. එතකොට ළමයි අපි conditional sentences භාවිතා කරන්නේ ගොඩක් වෙලාවට ලිපි ලියනකොට කතා. ඒ වගේම රචන ලියනකොට මේ writing වලදී ගොඩක් වෙලාවට අපි පාවිච්චි කරනවා. ඒ වගේම දෙබස් වලදී කොන්දේසි සහිත වාක්‍ය පාවිච්චි කරනවා. ඒ වගේම තමයි සාමාන්‍ය පෙළ, උසස් පෙළ, ඒ වගේම IELTS, PD exams වලටත් conditional sentences use කරනවා. most probably all spoken වලදී ඉංග්‍රීසි කතා කරනකොට ඇත්තටම මේ conditional sentences ඔයාලට වැදගත් වෙනවා. අපි ඊළඟට කතා කරන්න යන්නේ මේ conditional sentences ඔයාලගේ පාසල් විෂය නිර්දේශයක් මුලින්ම හම්බෙන්නේ grade 9 වල. grade 9 ඉඳන් තමයි ඔයාලට conditional sentences start වෙන්නේ. ඉතින් මේකට ලොකු අතීතයක් තියෙන lesson එකක්. ඒකයි මම මේ පරණ ඉගෙන ගත්ත දේවලුත් පෙන්නලා තියෙන්නේ. මේ මුලින්ම ඔයා ඉගෙන ගන්නේ කොහෙදද කියලා මේ conditional sentences. ඉතින් අපි කලින් කතා කරා වගේ condition එකක්. කොන්දේසි කියන්නේ මොනවද කියලා කතා කරොත් යොමු කරන කොන්දේසිය මත එයට ලැබෙන නියමය result එක එම කොන්දේසියේ සිදුවීමේ සම්භාවිතාවය මත තීරණය වෙනවා කියනවා. මේක තමයි කතා කරන්න තියෙන්නේ. දැන් උදාහරණයක් ඔයා ආවොත් මම එන්නම්. දැන් මට ඒක එහෙම කියන්න පුළුවන්. දැන් සමහරලාට මේ කොන්දේසිය වෙන්න තියෙන සම්භාවිතාවය වැඩි. දැන් මොකද ඒක සාමාන්‍ය දෙයක් නේ. ඔයා ආවොත් මම එන්නම්. ඒක කරන්න පුළුවන්. හැබැයි අතීතයේ වෙච්ච දෙයක් න උදාහරණයක් ඔයා ආවනම් මම එනවා. එක්ක ඔයා ආවනම් මට එන්න තිබුණා. ඔන්න ඔය වගේ දෙයක් දැන් කරන්න පුළුවන්ද? දැන් ඒකට රිසල්ට් එකක් දෙන්න පුළුවන්ද? අන්න ඒ වගේ මේ ඒ කියන්නේ සමහර කොන්දේසි තියෙනවා ඒවා ඉටු කරන්න පුළුවන්. සමහර කොන්දේසි තියෙනවා ඒවා ඉටු කරන්න බෑ. සමහර කොන්දේසි තියෙනවා ඒවා ඉටු කරන්න තියා හිතන්නවත් බෑ. අන්න ඒ වගේ අවස්ථා. අතරම මේ ටෙන්ස් එකේදී මේ ලෙසන් එකේදී අපි කතා කරන්නේ මේ කොන්දේසියක් ඉෂ්ට කරන්න. එහෙම නැත්නම් කොන්දේසියකට ලැබෙන රිසල්ට් එක කොච්චර ප්‍රමාණයකින් දෙන්න පුළුවන්ද කියලා. ඒ කියන්නේ මේකේ රිසල්ට් එක කොහොමද දෙන්නේ? හරි මේකට මෙහෙම වුණොත් මේ රිසල්ට් එක හම්බෙනවද? මේ රිසල්ට් එක දෙන්න පුළුවන්. දැන් අතීතයේ වෙච්ච සිද්ධියක් ගැන අපි කියන ඔයා ආවනම් මමත් එනවනේ. ඉතින් දැන් ඕක මනස්කල්පිත අදහසන්නේ අතීතයේ ක්‍රියාව සිද්ධ වුණා නම් තමයි එහෙනම් මේක වෙන්න තිබුණා කියලා කියන්නේ. නමුත් දැන් ඒක කරන්න බෑනේ. අන්න ඒ වගේ අදහසක් තමයි මේ කොන්දේසියක් මත ලැබෙන නියමයක් කියන අදහස. ඒ concept එක එන්නේ. හරි. එතකොට අපි කතා කරොත් මේ කියන්නේ යම් කිසි කොන්දේසියක් දැම්මොත් ඒකට ලැබෙන result එක වෙන්න පුළුවන්ද කියන result එක. හරි. අපිට ප්‍රධාන කොටස් 4කට බෙදන්න පුළුවන්. ඒවට අපි කියනවා මේ if type කියලා.
හරි. එතකොට if type වලින් ගත්තොත් අපිට ගන්න පළවෙනි එක 0 1 2 3 කියලා. එතකොට පළවෙනි එක තමයි typical situation එක. natural known. ඒ කියන්නේ සාමාන්‍ය සිද්ධ වෙන එක. ඒක අපි දන්නවා. එහෙම වුණොත් මෙහෙම වෙනවා. වැසි වැස්සොත් ගඟ පිරෙනවා. අන්න ඔය වගේ අපිට එහෙම අයිඩියා එකක් ගන්න පුළුවන්. ඒවට කියනවා අපි natural situations. එතකොට මෙතෙන්දි තියෙන මේ lesson එකක් වශයෙන් ඔබට ඉගෙන ගන්න තියෙන්නේ මොකද්ද? මේ natural situation එක මේ වාක්‍ය දෙක සම්බන්ධ වෙන්නේ කොහොමද කියලා අපි ඉදිරි දැන් තව පොඩි වෙලාවකින් කතා කරන කොහොමද මේවා ඩිසයින් වෙන්නේ කියලා. දැන් මේ if type 0 condition එකක් අඳුරගන්නේ කොහොමද සහ මේකෙන් මේ වගේ අදහසක් නම් ඔබ දෙන්නේ මේ જાතිය වාක්‍යයක් හදන්නේ කොහොමද? අනිත් එක තමයි if type 1 real situation. මේවා සිද්ධ වෙන්න තියෙන සම්භාවිතාවය වැඩි real situation එක. if type 2 කියලා කියන්නේ unreal, hypothetical, imaginary. ඒ කියන්නේ මනස්කල්පිත අදහසක් දෙන්නේ. මෙහෙම වුණා නම් මෙහෙම ඔන්න ඔය වගේ අදහසක්. if type 3 කියලා කියන්නේ no possibility. ඒක වෙන්න කියන සිදුවීමක් ඇත්තෙම නැහැ. ඒක නිකන් මහම බොරුවක් වගේ අදහසක් දෙන්නේ. බොරුවක් නෙවෙයි. ඉතින් හරියට ගත්තොත් ඒක කරන්න බෑ. එතකොට දැන් මේ යම්කිසි කන්ඩිෂන් එකක් දාලා ඒකේ ලැබෙන රිසල්ට් එක සාමාන්‍යයෙන් ස්වභාවිකව වෙන රිසල්ට් එකක්ද? එහෙම නැත්නම් ඒකට ලැබෙන රිසල්ට් එක සාමාන්‍යයෙන් සිදු වෙන්න පුළුවන් වැඩි සම්භාවිතාවයක් තියෙනවද? කරන්න බැරි එකක්ද? ජීවිතේටවත් වෙන්න බැරි දෙයක්ද කියන අදහස තමයි ඒ රිසල්ට් එක ගැන තමයි මේකදී අපි කතා කරන්නේ. හරි? අපි යමු කොන්දේසි සහිත වාක්‍ය. මේවා ලක්ෂණ මොනවද කියලා අපි අඳුර ගන්න ඕන. එකක් තමයි අපිට if දකින්න පුළුවන්. if යන පදය දකින්න පුළුවන්. මේකේ තේරුම hot, නම්, what වගේ අදහස්. if you come, ඔයා ආවොත්. හරි? if you talk, ඔබ කතා කළහොත්. එහෙම නැත්නම් ඔබ කතා කරනවා නම් ඔන්න ඔය වගේ නම් වගේ අදහසක් එන්නේ. what ඔන්න ඔය වගේ අදහසක්. if you eat, ඔබ කතා. එතකොට if you eat කියන්නේ ඔබ කතා කරනවා නම් එහෙම නැත්නම් කියන්න පුළුවන් ඔබ කෑවොත්. ඔය දෙකෙන් එකක් ගන්න පුළුවන්. right? දෙකම ගන්නත් පුළුවන්. no worries. if වෙනුවට when unless වගේ පදත් මේකෙදි අපිට දකින්න පුළුවන්. if වෙනුවට when දාන්න පුළුවන් අපිට unless වගේ ඒවා දාන්න පුළුවන්. ඒවා පාවිච්චි කරන භාවිතා කරන විදිය ගැන ඔබ දැනුවත් වෙන්න ඕන. එහෙම නැත්නම් අපි when කියන්නේ විට, unless කියන්නේ නැතිනම්. ඔන්න ඔය වගේ අදහසක් ගන්න. ඊළඟ එක මේ conditional වාක්‍යවල conditional sentence එකකට මේ තනි වාක්‍යයක වාක්‍ය වර්ග දෙකක් දකින්න පුළුවන්. ඒ කියන්නේ conditional එකක වාක්‍ය වර්ග දෙකක්. දැන් මම ඒකේ වර්ණ දෙකකින් දාලා දින එකක් තමයි නිල් පාට, අනිත් එක තමයි කොළ පාට. උදාහරණයක් ගත්තොත් දැන් මේ if එකත් එක්ක තියෙන වාක්‍ය වර්ගය අපි වෙනම හඳුනා ගන්නවා. ඊට පස්සේ කමා එකෙන් එහා පැත්තේ තියෙන එහෙම නැත්නම් ඊළඟ වාක්‍ය අපි වෙනම හඳුනා ගන්නවා. if එකත් එක්ක තියෙන වාක්‍ය විදිහට අපි ගන්නෙ මේක dependent clause එකක්. එහෙම නැත්නම් if clause එකක් කියලා. මේ කොළ පාටින් තියෙන එකට කියන්නේ අපි main clause එකක් කියලා, independent clause එකක් කියලා. හරි? එතකොට මේ if clause කියලා කියන්නේ ළමයි සාමාන්‍යයෙන් මේ dependent clause එකක් කියලා කියන්නේ ඔබ මේ වාක්‍ය විතරක් තනියම කතා කරොත් ඒකේ සම්පූර්ණ අදහසක් දෙන අර්ථයක් අපිට පේන. උදාහරණයක් කියන්නකෝ සරලව කිව්වොත් if you go there. දැන් ඔයා කාත් එක හරි කතා කරගෙන ඉන්න ගමන් ඔහොම ඉන්න ගමන් දැන් if කියන එකේ තේරුම නැතිනම් what වගේ අදහස නෝන ඔහොම කියනවා. ඔයා එහෙ ගියොත් කියලා ඔයා නිකන් ඉන්න බෑ. අනිත් කට්ටිය බලාපොරොත්තු වෙන හරි ගියොත් මොකද්ද කියන්නේ? ගියොත් මොකද්ද වෙන්නේ? අර ඒ වගේ වාක්‍ය සම්පූර්ණ කරන්න තවත් වාක්‍යයක පිහිටක් පටන්න වෙනවා. පිහිටක් පටන්න වෙනවා. තව වාක්‍යයක් කියන්න වෙනවා. ඒකේ ෆුල් අර්ථය ගන්න. කියන්නේ ඔයාලා නිකන් කියන්න බෑනේ. ඔයා මට කතා කරොත් කියලා නිකන් ඉන්න බෑ. කතා කරොත් ඊට පස්සේ මොකද්ද වෙන්නේ කියලා කියන්න ඕනේ. මිනිස්සු බලාගෙන ඉන්නවා. එහෙම නැත්නම් මේක අහුම්කම් දෙන්නා මේ පොඩ්ඩක් නේද? එයා අයිඩියා එකක් ඔළුවේ තියාගෙන ඉන්නවා මොකද්ද මෙයා තව කියන්නේ කියලා. එතකොට මේ මෙතෙන්දී මතක තියාගන්න මේක මේ dependent කියන වචනේ තේරුම යැපෙනවා කියන එක. ඔය dependent clause එකක් කියලා කියන්නේ මේ වගේ වාක්‍යයක් මේ if when ඔය වගේ පද දාලා අපි වාක්‍ය නිර්මාණය කරනකොට එම වාක්‍ය සම්පූර්ණ අර්ථයක් දෙන්න තවත් වාක්‍යයක පිහිට පතන්න වෙනවා. ඒ කියන්නේ මෙන්න මේ වගේ වාක්‍යයක. එතකොට මේ පිහිටක් පතනවා කියලා කියන්නේ මේවට කියන්නේ main clause කියලා. independent. දැන් dependent කියන්නේ යැපෙනවා, independent කියන්නේ ස්වාධීනයි කියන අදහස. තනි. එතකොට මේ independent කියන්නේ මේ වගේ වාක්‍යයක් අපිට ඕන වෙලාවක කියන්න පුළුවන්. ඒ කියන්නේ I will go there. මම එහෙ යන්නම්. ඒක කිව්වට පස්සේ තව කෙනෙක් මොනවා හරි දෙයක් බලාපොරොත්තුෙන් ඉන්නේ ඔයා කියන්නේ මොනවද කියලා. අර වගේ මේ if clause වගේ. ඒවට කියන්නේ main clause කියලා. එතකොට මේ conditional sentences වල වාක්‍ය වර්ග දෙකයි if clause එකක් තියෙනවා අනිත් එක main clause එකක් තියෙනවා. if clause main clause කියලා කියන්නේ මොකක්ද කියලා මම දැන් දැනුවත් කරා.
මේන් ක්ලෝස් එකක් කියලා කියන්නේ ඉන්ඩිපෙන්ඩන්ට් ඒවා තනියම පාවිච්චි කරන්න. ඒ කියන්නේ ඒ වාක්‍යෙට තනිව නැගී සිටින්න පුළුවන් කියලා කියන්නේ. උදාහරණයක් ගත්තොත් ඒකේ තවත් වාක්‍යයක පිහිට පතාගෙන ඒ වාක්‍යයේ අර්ථය ගලපන්න ඕනේ නැහැ කියන අදහසක් දෙන්නේ. හරි? එතකොට if clause සහ main clause කියලා තමයි මේකෙදී අපි හඳුනාගන්නේ. ඊළඟට අපි කතා කරන්න යන්නේ මේ දැන් how to use comma එක. මෙහෙදී කමාව වාක්‍ය වෙන් කිරීමට තමයි භාවිතා කරන්නේ. ඒ කියන්නේ වාක්‍ය දෙකක් කියලා dependent clause එක independent clause එක කියලා වෙන් වෙන් වශයෙන් හඳුනා ගන්න තමයි මේකදී අපි පාවිච්චි කරන්නේ මේ කමා එක. මෙන්න මෙහෙම આવොත් අපි තමයි අපි කමා එකක් දාන්නේ. කියන්නේ නිල් පාට කොටස කියන්නේ if එකත් එක්ක තියෙන වාක්‍ය මුලින් ඊට පස්සේ මේ main clause එක අගට આવොත් අපිට කමා එකක් මැදට දාන්න පුළුවන්. හැබැයි ඔයාලට මේ වාක්‍ය මේ විදිහටම ලියන්න ඕනේ කියලා දෙයක් නැහැ. මේක අනිත් පැත්ත හරවලා ලියන්නත් පුළුවන්. ඒ කියන්නේ dependent clause එක අනිත් පැත්තට දාලා main clause එක මුලට දාලා හැදුවොත් හැබැයි එතෙන්දී මේක දැන් මාරු වෙලානේ තියෙන්නේ නේද? නිල් පාට හොඳට බලන්න නිල් පාට පැත්ත අනිත් පැත්තට ගිහලා කොළ පාට පැත්ත මුලට ඇවිල්ලා. මේ වගේ අවස්ථා කියන්නේ dependent clause එක අගට ගිහිල්ලා independent clause එක මුලට આવොත් අපි කමා එකක් පාවිච්චි කරන්න. ඒක හොඳට මතක තියාගන්න ඕන කරුණ. හරි? right අපි ඊළඟට කතා කරන්න යන්නේ දැන් මුලින්ම කතා කරන්න යන්නේ if type 0. if type 0 ගැන කතා කරොත් මේකෙදි general truths ගැන කතා කරන්නේ. general truth එකක් කියලා කියන්නේ සාමාන්‍යයෙන් ස්වභාවික යම් කිසි අපි කියනවා මේ සත්‍යයන් පිළිබඳව ප්‍රකාශ කරනවා. ස්වභාවික සත්‍යයන්. හරි? උදාහරණයක් ගත්තොත් මෙන්න මේ වගේ. ඒකෙදී අපි කියන්නේ ඔබ අයිස් දිය කරනවා නම් එය දිය වේ. ඒක සාමාන්‍ය දෙයක් නේ ස්වභාවික සත්‍යයක්. එතකොට මේකෙදී පේනවා ඇති if කියන පදයක් එක්ක simple present tense පාවිච්චි කරලා තියෙනවා. එතකොට if එකත් එක්ක මේකේ අපි කියනවා මේකට if clause එකේදී පාවිච්චි කරන්නේ simple present tense එක. main clause එකේදීත් පාවිච්චි කරන්නේ simple present tense එක. උදාහරණයක් ගත්තොත් මෙතෙන්දී අපි මම එක වාක්‍යයක් අරන් තියෙනවා. ඔබ වතුර මිදෙව්වොත් ඒක ice බවට පත් වෙනවා. කොහොමද එන්නේ එතකොට if you heat ice එතකොට ඒක simple present tense. if you heat ice. දැන් මෙතෙන්දී if he දැම්මොත් if he eats වෙනවා. heats වෙනවා. heats ice it melts. ඒක simple present tense. ඔබ වතුර මිදෙව්වොත් ඒක ice බවට ඔබ ice දිය කරනවා නම් මේ දිය වේ. ඒක තමයි මේ තියෙන්නේ. if you heat ice it melts. ඔබ වතුර මිදෙව්වොත් ඒක ice බවට පත් වේ. එතකොට if you freeze water it becomes ice. it becomes ice if you freeze water. ඔයා පරක් වෙලා ඇඳට ගියොත් if you go to bed late you wake up late. ඒක අනිත් පැත්ත ගැව්වාමත් එන්නේ මෙහෙම. ඔයා ගොඩක් කෑවොත් if you eat more you get fat. if you get fat if you eat more. ඔන්න මේ විදිහට අපිට මේකේ ස්ට්‍රක්චර් එක මෙහෙම දාන්න පුළුවන්. එතකොට බබාලට බඩගිනි නම් ඔවුන් අල්ලනවා. ඒ වාක්‍යයත් ඔයාලට හදන්න පුළුවන්. මේක ඩිසයින් කරනකොට. එතකොට if type 0 එක ගැන ඇත්තටම කතා කරොත් මේකෙදි general truth කතා කරන්නේ. මේකෙදි ඔලුවට ගන්න ඕන දේ මතක් කර ගන්න ඕන දේ තමයි simple present tense and simple present tense use කරනවා කියලා. ගොඩක් කට්ටිය මේක පටලව ගන්නවා විභාග වලට ආවම කතා කරනකොට මේක if type 1 විදියට පටලව ගන්න අවස්ථාවක්. ඒක නිසා හොඳට මතක තියාගන්න මේකෙදි කතා කරන්නේ general truths ගැන. හරි? දැන් තව මම උදාහරණයක් කරන් තියෙනවා if it rains the ground gets wet. if you mix yellow and blue you get green. if you are tired you go to bed early. if you pour oil on water it floats. if you leave the object it drops. ඔන්න ඔය වගේ general truths ගැන තමයි අපි මේකෙදි කතා කරන්නේ. ඉතින් අපි ඊළඟට කතා කරොත් if type 1 එක ගැන if type 1 එක ගැන කතා කරොත් මේකෙදි a possible condition and its probable result in the future. උදාහරණයක් යම් කිසි දෙයක් කරනවා නම් අනාගතයේදී යම් කිසි දෙයක් කරાવી එක්ක වේවි. එතකොට මෙතෙන්දී අපි if එකත් එක්ක simple present tense පාවිච්චි කරනවා. ඒ වගේම තමයි මෙතෙන්දී will හරි will not හරි ඒ වෙනුවට අපිට මේ can must වල අර්ථයක් ගන්නත් පුළුවන්. ඔබ මහන්සි වෙයි ඉගෙන ගන්නවා නම් ඔබ විභාගයේ සමත් වේවි. if you study hard එතකොට මෙතෙන්දී will එකත් එක්ක verb එකක් action verb එකක් බලන්න මේ structure එක you will pass the exam. එතකොට ඔබ මහන්සි වෙයි ඉගෙන ගන්නවා නම් ඔබ විභාගය සමත් වේවි කියන අදහස දුන්නේ ඔන්න ඔය ආකාරයට. එතකොට මේකෙදී ඔයාලා මතක තියාගන්න ඕන මේ will වෙනුවට can could may might may can must වගේ පද දාන්න පුළුවන්. if you study hard you will pass the exam වෙනුවට දාන්න පුළුවන්. if you study hard you can pass the exam. will වෙනුවට. ඒ කියන්නේ ඔබ මහන්සි වෙයි ඉගෙන ගන්නවා නම් ඔබ සමත් වෙන්න පුළුවන් කියන අදහසනේ. can කියන පුළුවන් කියන අදහසනේ. එතකොට you must pass the exam. ඔය ඔබ විභාගයේ සමත් විය යුතුයි කියන අදහස. you may pass the exam. ඒ වෙනුව මේ will වෙනුවට අපිට එහෙම ඇඩ් කරන්න පුළුවන්. ඔබ වේගෙන් දුවනවා නම් ඔබ තරගය දිනාවේ. if you run fast you will win the race. you will win the race if you run fast. ඔබ හොඳ නම් හැමෝම ඔබට කැමති වේවි.
if you are good everyone will like you. ඔබට කාර් එකක් තියෙනවා නම් ඔබ ලේසියෙන් ගමන් කරાવી. if you have a car you will travel easily. you will travel easily if you have a car. ඔන්න විදිහට අපිට මේවා ඩිසයින් කරන්න පුළුවන්. if type 1 එක. right? එතකොට ඇක්ටිවිටි එකක් තියෙනවා ඒක කරන්න පුළුවන් අවශ්‍ය නම් මේ තියෙන එකේ උත්තර ටික ඔන්න බලන්න පුළුවන්. එතකොට මම උදාහරණ වාක්‍යයක් තියෙන්නේ if I am not busy tomorrow I will help you. if he calls you you can go. if you work hard you must win the prize. if you listen to me you can understand what I mean. if you lend him some money he may not give it back to you. so මේ කියපු දේවල් වල වීමේ සම්භාවිතාවය වැඩි සම්භාවිතාවයක් තමයි අපිට දකින්න පුළුවන් වෙන්නේ. අපි ඊළඟට කතා කරන්න යන්නේ if type 2 එක ගැන. මේ කොටස් අනිවාර්යයෙන්ම ලියා ගන්න. මොකද මේවා ගොඩක් වෙලාවට අමතක වෙනවා. ඒ වගේම මේවා මග හැරෙනවා ගොඩක් වෙලාවට. ඒක ගොඩක් වැදගත් දෙයක්. right? ඉතින් අපි යමු කොටස ගැන කතා කරන්න. දැන් if type 2 කියන්නේ hypothetical unreal imaginary situation එකක් ගැන තමයි අත්‍තරම මේකෙදි කතා කරන්නේ. එතකොට hypothetical කියලා කියන්නේ මේක if type 2 is used to express dreams, unreal situations and things that are unlikely to be happen. dreams සමහර කට්ටියගේ සිහින වලින් කියන ඒවා. එහෙම නැත්නම් unreal ඒක සත්‍ය නොවන සිද්ධීන් පිළිබඳව ප්‍රකාශ කරනකොට මේ සියලුම දේවල් පිළිබඳව ප්‍රකාශ කරනකොට අපි ඇත්තටම පාවිච්චි කරන්නේ මෙන්න මේ tense එක. මේ if type 2 එක imaginary situation එකක්. මේ imaginary situations ඇත්තටම මේකේ අපිට වැදගත් වෙන ගොඩාක් දේවල් තියෙනවා. හරි? මේ imaginary situation වල අපි මේකෙදි වෙන්නේ යම්කිසි දෙයක් කරා නම් අතීතයේදී කරා නම් අනාගතයේදී මෙන්න මෙහෙම දෙයක් වේවි කියන අදහස. උදාහරණයක් ගත්තොත් මෙතෙන්දී වාක්‍ය ඩිසයින් වෙන්නේ දැන් main clause එක if clause එක simple past tense ඇවිල්ලා තියෙන්නේ. අපිට main clause එක would එකත් එක්ක action verb එකක්. ඒ කියන්නේ original verb එකක් use කරන්නේ. උදාහරණයක් ගත්තොත් eat run go jump ඔන්න වගේ එකක්. මෙතෙන්දී might හරි could හරි would වෙනුවට දාන්නත් පුළුවන් කලින් සැරේ වගේ. උදාහරණයක් ඔබ වේගයෙන් දිව්වා නම් දැන් කලින් තිබුණේ දුවනවා නම් මේක තියෙන්නේ ඔබ වේගයෙන් දිව්වා නම් ඔබ තරඟයෙන් දිනාවි. right? උදාහරණ if you run fast ඒ කියන්නේ මේක මෙන්න අතීතයේදී මෙහෙම වෙන්න තිබුණා කියලා කියන්නේ. හරි if you ran fast sorry අතීත කාලයක් නිසා if you ran fast you would win the race. you would win the race if you ran fast. එතකොට මේකේ would වෙනුවට if you ran fast you might win the race. එහෙම නැත්නම් you could win the race. එහෙම අපිට use කරන්න පුළුවන්. දැන් ගොඩක් වෙලාවට මේ conditional sentences වල අතපසු වෙන අමතක වෙන තැන තමයි මේ would කියන එක might would එක වෙනුවට might could ඔන්නෝම දාන්න පුළුවන් කියන එක ගොඩක් වෙලාවට මේ අහුවෙන්නේ නැහැ ගොඩක් ළමයින්ට. ඔබ හොඳ වුණා නම් හැමෝම ඔබට කැමති වෙවි. දැන් ඇත්තට මේක වෙන්න බෑනේ. හොඳ වුණා නම් දැන් එයා හොඳ නැතුව ඇති. ඒකනේ එහෙම කියන්නේ. එතකොට if you were good everyone would like you. everyone would like you if you were good. ඔබට කාර් එකක් තිබුණා නම් ඔබ ලේසියෙන් ගමන් කරાવી. if you had a car you would travel easily. you would travel easily if you had a car. right? මම ඒක දැනගත්තා නම් මම ඔයාට ඒක කියාවේ. ඒක තනියම හදන්න. හරි? ඔය විදිහට තමයි ඇවිල්ලා තියෙන්නේ. මේක ටිකක් ප්‍රැක්ටිස් කරන්න පුළුවන්. ප්‍රැක්ටිස් කරලා ඉවර වෙලා උත්තර ටික බලලා චෙක් කරගන්න තියෙන්නේ. ඔන්න වීඩියෝ එක අතරතුර ඒක චෙක් කරගන්න පුළුවන්. හරි? අවංකවම ඒකේ උත්තර ටික තනියම දාන්න ඕනේ ඒ ඇක්ටිවිටිස් ටිකට අදාළව. so if I had money I would give you එතනින් අදහස් කරන කියන්නේ මගේ ගාව සල්ලි තිබුණා මම ඔයාලට දෙනවා. but මේකේ ඇත්තම අදහස දැන් එයාට සල්ලි නැහැ. ඒක ඉතින් කරන්න බෑනේ ඒක. වෙන්න තියෙන සම්භාවිතාවය අඩුයි. if she knew the answer she would win the prize. දැන් අපි කියනවා එයා උත්තරේ දැනගෙන හිටියනම් ඇය මේ prize එක දිනාවි. but the problem is ප්‍රශ්නේ තියෙන්නේ ඇය answer එක දන්නේ නැහැනේ. හරි? එතකොට ඒක කරන්න බෑ. if he had enough experience for the job for a job the boss could hire him. if I had your phone number I would call you. if you came to the party we would have a lot of fun. ඔන්න ඒ වගේ දේවල් අපිට ගන්න පුළුවන්. right? ඉතින් අපි ඊළඟට කතා කරන්න යන්නේ if type 3 එක. ඒ කියන්නේ no possibility එකක් කියලා කියන්නේ කිසිම possibility එකක් නැහැ මේ ක්‍රියාව සිද්ධ වෙන්න. no possibility. imaginary. මේකෙදි කියන්නේ අතීතයේදීත් මේක මෙහෙම කරලා තිබුණා නම් so if type 3 is used to express the past and impossible situation that can no longer be changed. මේක වෙනස් කරන්නම බෑ. උදාහරණයක්
යම් කිසි ක්‍රියාවක් අතීතයේ කරලා තිබුණා නම් එතකොට මේකේ if clause එකත් එක්ක past perfect පාවිච්චි කරනකොට මම කිව්වා මේකෙදී ඔයාලා මේ ටෙන්ස් එක ස්ටාර්ට් කරන්න මේ ස්ට්‍රක්චර් එක ස්ටාර්ට් කරන්න කලින් if clause කතා කරන්න කලින්ම මේ ටෙන්සස් පිළිබඳව දැනුමක් තියෙන්න ඕන කියලා. ඒක ඔළුවේ තියෙන්න ඕන. if එකත් එක්ක past perfect එකක් එන්නේ. if past perfect. එතකොට මෙතෙන්දී වෙලා කරලා ඔන්න ඔය වගේ අදහසක් තියෙන්නේ. තිබුණා නම් ඔයාලා දුවලා තිබුණා නම් කතා කරලා තිබුණා නම් බත් කාලා තිබුණා නම් එතකොට එහෙම එන්නේ. එතකොට මේන් ක්ලෝස් එකේදී එන්නේ වෙලා කරලා තියේවි ඔන්න ඔය වගේ අදහසක්. එතකොට would වෙනකොට might could දාන්නත් පුළුවන්. හැබැයි මේකෙදී අපි උදාහරණයක් ගත්තොත් if ඔබ වේගෙන් දුවලා තිබුණා නම් එතකොට මේක past perfect වෙන්නේ if you had run fast. එතකොට මෙතෙන්දී you would එකත් එක්ක have වෙනවා. ඒ වගේම past participle එකක් වෙනවා. You would have won the race. If you have won the race, if you would have won the race if you had run fast. ඔබ හොඳ වෙලා තිබුණා නම් if you had been good, everyone would have liked you. Everyone would have liked you if you had been good. If you had had the car, you would have traveled easily. If you had had a car, එතකොට you would travel easily if you had had a car. ඔන්න ඔය වගේ තමයි අපිට මේකෙදී ඇත්තටම ගන්න පුළුවන් වෙන්නේ මේ ස්ට්‍රක්චර් එකේදී. එදින if type 2 එක ඒකතොල මේකෙදිත් මම පොඩි දීලා තියෙන පොඩි ස්ට්‍රක්චර් එකක් එහෙම නැත්නම් උදාහරණයක් practice session එකක් මේක practice කරලා මේ එහා පැත්තේ උත්තර ටික බලන්න තියෙන්නේ වීඩියෝ එක අතරතුර. එතකොට ඔයාලට පොඩි අයිඩියා එකක් ගන්න පුළුවන් කොහොමද Tamanට ඒක තේරුණාද නැද්ද කියලා. ඒ වගේම අඳුර ගන්න පුළුවන් ඒකේ තිබ්ච අඩුපාඩු. right? එතකොට දැන් මම මේ දක්වා කතා කරපු දේවල් වල සාරාංශය මම උදාහරණයක් විදිහට අරන් තියෙනවා. මේ තියෙන්නේ ඒ සාරාංශය. දැන් පළවෙනි එකේ if you leave the object it drops a if type 0. If you leave the object it will drop a if type 1. If you left the object it would drop. If you had left the object it would have dropped. ඔන්න ඔය විදිහට තමයි මේ ටික ප්‍රැක්ටිස් කරන්න ඕනේ. මෙහෙම ප්‍රැක්ටිස් කරාම තමයි ලේසි වෙන්නේ ඔයාලගේ විභාගවලට. එහෙම නැත්නම් spoken english වලට ගොඩක් වෙලාවට වැදගත් වෙනවා. So probably you have to practice in this way. Right. අපි ඊළඟට කතා කරන්න යන්නේ මේක ගොඩක් වෙලාවට මේ පාවිච්චි කරන අනිකුත් අවස්ථා සම්බන්ධයෙන් මේ unless ගැන කතා කරන්න යන්නේ. මේ unless කියන එකත් ගොඩක් වැදගත් එකක්. Stating necessary conditions when in about conceive concerns using unless. Unless කියලා කියන්නේ ඇත්තටම if not කියන එක. උදාහරණයක්. example එකක් ගත්තොත් you are going to go bankrupt if they don't restructure. එතකොට ඒ කියන්නේ they are going to go bankrupt if they don't restructure. එතකොට එන්නේ they are going to දැන් if don't කියන එක if not කියන එක වෙනුවට unless දාලා මේ වාක්‍යය දාන්න පුළුවන්. බලන්නකෝ. they are going to go bankrupt කියලා කියන්නේ මේ බංකොලොත් වෙනවා කියන එකනේ. හරි එයාලා bankrupt වෙන්න යනවා. එයාලා restructure දැන් කම්පැනියක් නැවත structure ප්‍රතිව්‍යුහගත කරණය කරේ නැත්තම්. එතකොට මෙතෙන්දි කියන්නේ they are going to bankrupt. දැන් if don't කියන එක වෙනුවට අපිට if not කියන එක එක්ක වෙනුවට unless දාන්න පුළුවන්. Unless they restructure. හොඳට මතක තියාගන්න. Unless introduce only the condition that can change the action or event stated in the main clause. එතකොට main clause එකේ මතක තියාගන්න මේ unless දාපු ගමන් මෙතෙන්දි මේ negative idea එකක් නැවතත් එන්නේ. unless වල තියෙන්නම negative idea එකක්. right? so ඔයාලට පේනවා ඇති මෙතෙන්දි අපි main clause එකේ තියෙන ඒවා negative කරන්න යන්නේ. if clause එකේ තියෙන ඒවා තමයි ගොඩක් වෙලාවට negative කරන්න යන්නේ. right? so ඔය unless කියන එක ඉතාමත් වැදගත් එකක්. right? දැන් උදාහරණයක් ගත්තොත් he won't be promoted if doesn't work harder. එතකොට මේ වගේ වාක්‍යයක් අපි unless දාලා හදනකොට කොහොමද එන්නේ? කොහොමද එන්නේ? උත්තරේ. මේ බලන්න. he won't be promoted කියන එකේ ඒකේ main clause එකේ හැමම තියෙනවනේ. දැන් if doesn't කියන එක unless he works hard. ඔන්න ඔය විදිහට එන්නේ. my client won't go such a risky deal if other parties don't agree to binding arbitration. right? so ඒකෙදිත් unless වැටලා තියෙනවා මේ තියෙන්නේ. right? so ඊළඟ එකෙත් බලන්න you can drive a car in the most state in US
if you don't have insurance. You can drive a car in most state unless you have insurance. එතකොට unless කියන එක දාලා තින්නේ. මේක අපි නැත අර්ථය if not කියන එක. if don't ඔන්න ඔය වගේ අදහස් ආවොත් අපි unless අතරම මෙතෙන්දී පාවිච්චි කරලා තියෙනවා. මේ තියෙන්නේත් ඒ unless දාලා හදලා තියෙන දේවල්. මේකත් ගොඩාක් වැදගත් වෙන කොටසක් මේ ස්ට්‍රක්චර් එකේදී. හරි. දැන් මේකේ මැච් කරන්න තියෙන්නේ මේ වාක්‍ය ටික මැච් කරලා බලන්න ගැලපෙන එක ඇඩ් කරලා එතකොට ප්‍රැක්ටිස් කරලා බලන්න පුළුවන් කීයක් හරිද කියලා right ඉතින් හැදුවට පස්සේ එනවා උත්තරේ චෙක් කරගන්න පුළුවන් ඉන්පසු right turn these sentences into English වලට මේ වාක්‍ය හරවන්න තියෙන්නේ හරි හරවන්න තියෙන්නේ ඒක අපි පාවිච්චි කරන්නේ ප්‍රැක්ටිස් එකක් විදියට අවශ්‍ය නම් ස්ක්‍රීන්ෂොට් එකක් අරගෙන මේක ප්‍රැක්ටිස් කරන්න පුළුවන් මේක ස්ක්‍රීන්ෂොට් එකක් ගන්න right අපි ඊළඟට කතා කරන්න යන්නේ මෙන්න මේ whether එක්ක නැතිනම් කියන අදහස whether පාවිච්චි කරන්නේ කොයි වගේ අවස්ථාවකද කියලා if and whether are often interchangeable but have distinct uses. For clarity, it is the best used whether to reference to. දැන් අපි එක්ක නැතිනම් කියන අදහස choice එකක් ගැන ප්‍රකාශ කරනකොට අපි whether දානවා if නැතුව. We are going whether it's rain or not. Right? වැස්සත් නැතත් අපි යනවා. ඔන්න වගේ අදහසක්. If when establishing a condition, we will go if it doesn't rain. එතකොට if එක use කර දැන් weather දාන්නේ යම්කිසි දෙකකින් යම්කිසි අදහස් දෙකකින් එකක් සම්බන්ධයෙන්. ඒ කියන්නේ යම්කිසි අදහස් දෙකක idea එකක් choice එකක් හරි alternative එකක් හරි. if එක අපි use කරන්නේ condition එක. ඔන්න ඔකේ වෙනස මතක තියාගන්න if සහ weather වල. හරි. එතකොට දැන් මම දන්නේ හෙට මම එයිද කියලා. I don't know if I come tomorrow. එතකොට මම දන්නේ හෙට මම එයිද එක්ක නැද්ද කියලා. දැන් මෙතන weather දැම්මොත් යම්කිසි ක්‍රියාවක් කරයිද අර අපි කිව්වේ alternative එකක් කියලා. alright ඒ කියන්නේ මම දන්නේ හෙට මම එයිද එක්ක නැද්ද කියලා. එතකොට මේකෙදී or not කියන එක අගට එනවා. අවශ්‍යම නැහැ සමහර වෙලාවට අවශ්‍ය නැහැ or not කියන එක. දැන් if දැම්මොත් ඒකේ අදහස වෙනස්. බලන්න I don't know if I will come tomorrow. මම හෙට එයිද කියලා මම දන්නේ නැහැ. but මම දන්නේ මම හෙට එයිද එක්ක නැද්ද කියලා. I don't know whether I will come tomorrow or not. Whether is used when someone does not know which of two possibilities is true. Whether එක පාවිච්චි කරන්නේ එක් දැන් මේ වාක්‍ය කියන්නේ එක්ක එයිද එක්ක නැද්ද මේ දෙකම දන්නේ නැහැ. එයිද කියලා දන්නෙත් නැහැ නැද්ද කියලා දන්නෙත් නැහැ. She asked me whether I was married. ඒ කියන්නේ මේ ඇය මගෙන් ඇහුවා. දැන් අගට ඕනනම් oh not කියලා දාන්නත් පුළුවන්. No worries. නමුත් අපි කතා කරනකොට එහෙම ගොඩක් කලාවට ඒක use කරනවා අඩුයි. She asked me ඇය මගෙන් ඇහුවා මම බැඳලාද නැද්ද කියලා. right? හැබැයි මෙතනට weather වෙනකොට if දැම්මොත් කියලා අහන්නේ මේ if දැම්මොත් එන්නේ මම බැඳලාද කියලා දන්නේ. හැබැයි මෙතන weather දැම්මොත් she asked me අය මගෙන් ඇහුවා මාව බැඳලාද නැද්ද කියලා දන්නේ. I don't know whether she will come. මම දන්නේ අය ඒවිද නැද්ද කියලා. නමුත් if දැම්මොත් මොකක් හරි වෙලාවකට ඒක ඒවිද කියලා අහන්නේ. right weather කියන එක ඇතරම කිසියම් ක්‍රියාවක් ඒ possibility දෙකකින් කරයිද නැද්ද කියලා දන්නේ නැහැ කියන අදහස තමයි මේකෙදී අපි පාවිච්චි කරන්නේ. right දැන් ගොඩක් කලාවට weather වල තියෙන rules ටිකක් තියෙනවා after prepositions පස්සේ අපි දානවා it depends on the weather she wants to travel or not depends on එතන on ගොඩක් කලාවට මේ weather වැටෙන අවස්ථාවල තමයි මේ preposition on at වලින් පස්සේ right infinitive forms වලින් පස්සෙත් අපි weather දානවා no කියන්නේ infinitive ඒ කියන්නේ original verb එක chat කියන්නේ original verb එක right by දැන් උදාහරණයක් immediately by or not I can decide whether එතකොට negative formation එකකදී අපි දානවා by එකත් එක්ක හරි දානවා මේ whether කියන එක formal situations වලදීත් අපි ඇත්තටම රාජකාරී මට්ටමේදීත් මේ rules විදියට weather වල rules ගන්න පුළුවන් right ඔන්න ඔය විදියට තමයි ඇත්තටම අපි මෙන්න මේ කියන clause එක if clause එක ගැන basic පළවෙනි structure එකේදී කතා කරේ. ඉතින් මම හිතනවා පොඩි idea එකක් එන්න ඇති මේ conditional sentences සම්බන්ධයෙන්.